හායි බොයිස් ඔන්න අදත් මං ආවා තවත් සුපිරි වීඩියෝ එකක් කරන්න. මේක බොයිස් ෆ්‍රී ෆයර් එකේ තියෙන වටිනම ID තුනක් ගැන තමයි වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එකට දැන් කලින් වීඩියෝ එකක් දැම්මා. ඒකට දවස් 5ක් යන්න කලින් 1K දුන්නොත් වීක්ලි එකක් දෙනවා. කමෙන්ට් එකක් තෝරලා. වැඩිම ලයික් තියෙන කමෙන්ට් එකට නම් නෙමෙයි. මට හිතෙන කමෙන්ට් එකක් තෝරලා තමයි දෙන්නේ. හරි ඉතින් මේ වීඩියෝ එකටත් එහෙමම තමයි. හරි ඉතින් අපි පළවෙනි ID එක බලන්න යන්. පළවෙනි ID එක ඔයාලා ගිහිල්ලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න. 1 2 3 4 5 6 7 8. ඕක තමයි පළවෙනි ID එක. සයනාරා බැනර් එක තියෙනවා ඕකේ. ඉතින් මං හිතන්නේ ඔරිජිනල් බැනර් එක වෙන්න ඇති. ලයික් බලනකො මේකේ. ඉතින් බොයිස් මේ මම ආයේ කිට් ඩවුන්ලෝඩ් කරලා නෑ. ඒක හින්දා කිට් නම් පෙන්නන්නේ නෑ. මෙතන ඉවර ගන්න දෙයක් දාලා තියෙනවා. ලයික් තමයි සෑහෙන ලොකු. අනික බලන්න මේ ඇකවුන්ට් එක දැන් වැඩි සෙල්ලම් කරලා නෑනේ. ID එකෙත් වටිනවා. මේක කාගේ හරි YouTuber කෙනෙක්ගේ වෙන්න ඇති. එහෙම වෙන්න ඇති YouTuber කෙනෙක්ගේම තමයි. ගිල්ඩ් එකෙත් ලීඩර් එයා. ඉතින් නියමයිනේ. අපිට එහෙම ඔය වගේ ඇකවුන්ට් එකක් තිබ්බනම් සෙල්ලම් කරනවනේ. එහෙම ඉතින් මෙයාලා සෙල්ලම් කරලත් නෑ වැඩිය. නෑම කියන්නත් බෑ ඒත් ඉතින් ගොඩාක් සෙල්ලම් කරලා නෑ. හරි ඉතින් මේ සායනාරා බැනර් එකම තියෙන එක ගොඩක් වටිනවා. මේ වීඩියෝ එකේ පාර්ට් 2 වීඩියෝ එකක් ගේන්නම්. තව දෙයක් තමයි මේ වීඩියෝ එකට වීව්ස් 1000 පැන්නුවොත් එක කමෙන්ට් එකක් තෝරලා වීක්ලි එකක් දෙනවා මෙහෙමයි. ලයික් වැඩිපුර එන්න ඕනේ නෑ ඔයාලට වීක්ලි එක ගන්න. හිතෙන කමෙන්ට් එකක් දාන්න මං ඔටෝ රැන්ඩම්ලි තෝරලා දෙනවා. ගිෆ්ට් එකක්. ගිෆ්ට් එකක් කියන්නේ වීක්ලි එක. හරි අපි යන් දෙවෙනි ID එක බලන්න. මේක මෙහෙමයි. එක ගහලා බිංදු හයක් ගහලා ආයෙ එක ගහන්න. VH මං හිතන්නේ එක්ක YouTuber කෙනෙක්ගේ නැත්තම් ගගින ආයතනයේ වැඩ කරන කාගේ හරි වෙන්න ඇති. ලයික් බලන්නකෝ. ඉන්න මං අතේ ඒක මේ බැක් වුණානේ. ඉතින් හොඳට ප්ලේ කරපු ඇකවුන්ට් එකක් නම් නෙවෙයි. ඒ ප්ලේ කරලා නෑ වගේ. මේ පැත්තෙත් ඒ මේ P90 මොකද්ද බං? මං ගේම් ගහපු නැති කාලේ රිටර්න් වෙච්ච අද දන්නෙත් නෑ. මේ මම කොහොමයි දන්නේ නෑ. ඉතින් මේ හරි ඊට පස්සේ ආයෙ බලමු අපි බැච් ටික බලමු. ඔව් මේ සීසන් 1 එකේ ඉඳන් ප්ලේ කරපු කෙනෙක් තමයි මෙයා නම්. බලහන් බැච් ටික. බලන්න බැච් 3000 ගාණක් දාලා තියෙනවා. ඉතින් මේක නම් එක එලයිට් පාස් එකයි මිස් වෙලා තියෙන්නේ. මට එලයිට් පාස් බූයා පාස් ටිකක් පැටලෙනවා. ඒ ගැන වැඩි හිතන්න එපා. හරි. ඉතින් අපි බලමු අපේ තුන්වෙනි වගේම අන්තිම ID එක මොකද්ද කියලා. මේක හොයාගන්න තියෙන 8 7 6 5 4 3 2 1 කියලා ගහන්න. ගහද්දි දෙන්නම් බොට් ඇකවුන්ට් එක මේ මේක මං මේක හොඳම ඇකවුන්ට් කියලා කිව්වේ නෑ. මං කිව්වේ හොඳම ID වටිනා ID කියලා. ඉතින් මේ ID එකත් ඇත්තටම වටිනවා. ලෙවල් පහේ වුණාට මේක ලයික් බලන්න තියෙන ගාන දෙසිය හතයි කේ ගැම්මක් නේද? හරි ඉතින් අද අන්තිම ඇකවුන්ට් එක ඕක. ඇකවුන්ට් එක වැඩි පෙන්නන්න දෙයක්වත් නෑනේ. හරි එහෙනම් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න චැනල් එක. එහෙනම් අදට මං ගිහිල්ලා එන්නම්. බයි බයි සෙට් එකටම. ඉතින් තව දෙයක් තමා මාත් එක්ක CSBR play කරන්න කැමති කවුරු හරි ඉන්නවා නම් රික් එකක් දාන්න ඇකවුන්ට් එකට. එහෙනම් මං අදට ගිහිල්ලා.